හායි ගයිස්, ඉතින් අපිට අලුතෙන් ආපු ප්‍රීමියම් ලයින් අප් එකේ ලැප්ටොප් එකක් බලමු. මේ තියෙන්නේ HP ලගේ OmniBook 16 කියන ලැප්ටොප් එක. ස්පෙක්ස් දිහා බැලුවොත් එහෙම Intel Core Ultra 7 processor එකක්, 32 GB RAM එකක්, 1 TB M.2 SSD එකක් වගේම Intel Arc GPU එකක් තමයි හම් වෙන්නේ. ඒ විතරක් නෙවෙයි, ඩිස්ප්ලේ එක බැලුවොත් එහෙම මරු 16 inch 3K OLED touch screen එකක් එක්ක 500 nits brightness එකක් වගේම ගේමින් වලට වුණත් ගැලපෙන 120 Hz refresh rate එකක් ඩිස්ප්ලේ එකේ තියෙනවා. බැක්ලිට් කීබෝඩ් එකක්, 1.8 kg weight එකක් එක්ක 68 watt hours battery life එකක් හම් වෙලා තියෙනවා. ඉතින් මේ ලැප් එක ගන්න ඔයාට Windows 11 Home, HP original backpack එකක් වගේම 1 year Nanotech warranty හම් වෙනවා. ඉතින් මේ වගේ තවත් ප්‍රීමියම් ලයින් අප් එකේ ලැප්ටොප්ස් බලන්න ඕන නම් අනිවාර්යෙන් අපේ Nanotech website එක විසිට් කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ආයෙ සෙට් වෙමු.